සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට කොහොමද අද දවස සතුටින් ඉන්න ලැබෙන්න කියලා මං උදෙන්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයා ඊයේ පැකේජ් දෙකක් ගෙනාවා. ඒ දෙක ඉවර වුණා. පැකේජ් දෙකක්ම ගත්තා මීගමුවේ මිස් කෙනෙක්. ඒ මිස්ට ගොඩාක්ම ස්තුතියි. ඒ මිස් ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඊයේ රෑත් ඒ මිස් තව පැකේජ් එකක් ඕඩර් කරලා තිබුණා. ඕඩර් කරා. ඉතින් ඒ මිස්ට නැවතත් ස්තුති කරන ගමන් ඉතින් මං ඔයාලට පැකේජ් දෙකක් ගෙනාවා. අද කූරියර් එකට කතා කරලා හෙට වැඩ කරනවා නම් හෙට දාන්න පුළුවන්. නැත්තම් මේවා සේරම සඳුදා තමයි ආයි දාන්නේ. බලන්න මේ 25 වෙනි පැකේජ් එක. මෙයා කියුරෝ බුෂ් එකක් තියෙන්නේ. මෙයා ඉන්නවා. එයාගේ මල් හතරක් තියෙනවා. එයා ගොඩාක් ලොකුයි. ඉරිසි මල වගේ. එයා පඳුරට ගොඩක් තියෙනවා පැල. එයා ඉන්නවා. ඉතින් එයා ගොඩක් ලොකුයි. එයා ඉතින් ඒ පැකේජ් එක කෙනෙකුට ප්‍රසන්ට් එකට දෙන්න වුණත් පුළුවන්. ගිෆ්ට් එකක් දෙන්න පුළුවන් එයා. එයා ඉන්නවා කියුරෝ බුෂ් එක. ඊට පස්සේ මෙයා ලොකුම ලොකු රේන්බෝ එකක් තියෙන්නේ. මේ මල් මේ අලුත ආපු මලක් තියෙන්නේ. මෙයා ටොප් කට් එකක්. මෙයා දැල්ලක් දාලා ගොඩක් නිරෝගී එයා. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා සක්සස් රෙඩ් ඉන්නවා. මල් තුනක් තියෙනවා. එයා ගොඩක් ලස්සනයි. මල් ඩබල් පෙටල් වෙලා තියෙන්නේ. පොකුරට හැදෙනවා. මල් ගොඩාක් තියෙනවා එයාගේ හැදෙනවා. ඊට පස්සේ මෙයා ඩිලීෂියා. ඩිලීෂියා මල් තුනයි. සෝරි මල් දෙකයි පොහොට්ටුවක් තියෙන්නේ. පොහොට්ටුවක් තියෙනවා. එයා අඩියක් විතර උසයි, කට් කරගන්න පුළුවන්. ගොඩාක්ම නිරෝගී. එතකොට ඒ 125 වෙනි පැකේජ් එක. ඒක ඉතින් ටිකක් මිලයි. මේ ගොඩාක් අඩුවට මං දාලා තියෙන්නේ. ඒ පැකේජ් එක 10,200යි වෙන්නේ. ඉතින් ඔයාලා බලන්න කැමති නම් මට කතා කරන්න. ඉතින් ඔයාලට ඒ 10,200ට ගොඩක්ම වටිනවා ඒ පැකේජ් එක. රේන්බෝ ගන්න වෙන්නේ නෑ ඒ මිලට. ඉතින් ගොඩක්ම වටිනවා රේන්බෝ. ඔයාලට පොඩි මුදලක් දීලා පොඩි ගහක් ගන්නවට වඩා ලොකු මුදලක් දීලා ඉතින් මේ වගේ ගහක් අරගෙන හදාගන්න එක ඉතින් ගොඩක්ම වටිනවා. මේ වගේ හදන්න අවුරුදු එකහමාරක් දෙකක් විතර යනවා මේ විදිහට එන්න. මේ ඉතින් ඔයාලා බලලා මට කතා කරන්න. ඒ පැකේජ් එක වෙන්නේ 10,200යි. මේ 126 වෙනි පැකේජ් එක. මේ සිසෝ මල් දෙකක් තියෙනවා. එයා ගොඩක් නිරෝගී. එයා ඉන්නවා. හොඳට හැදිලා තියෙන්නේ. ඊට පස්සේ බ්ලැක් ක්වීන් කෙනෙක් ඉන්නවා. එයාගේ මල් දෙකයි. ගොඩක්ම ලස්සනයි එයා. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා ඇරිසා පින්ක් ඉන්නවා. එයා අඩියක් විතර උසයි. එයාගේ ලොකු මල් තියෙන. එයා කට් කරගන්න පුළුවන්. චූටි ඉතින් පැලයකුත් එනවද එනවා. එයා කට් කරගන්න පුළුවන්. එයා බයි කලර් වෙනවා. ලොකු මලක් හැදෙන්නේ එයාගේ. එයා ඉන්නවා 126 වෙනි පැකේජ් එක. ඒක 4200යි වෙන්නේ. ඉතින් ඔයාලා බලන්න මට කැමති නම් පැකේජ් එක කැමති නම් ඔයාලා මට කතා කරන්න. මගේ WhatsApp අංකය 071 209 6 509. අනිත් නම්බර් එකට කතා කරන්න 074 230 0871. ඉතින් මං ගිහින් එන්නම් ඔයාලට බුදු සරණයි.